කොරෝනා වෛරසය හේතුවෙන් ගුවන් යානා තුළ විශේෂ විස බීජාණුහරණය කරන්න සිද්ධ වෙලා තියෙනවා. මේ සඳහාම නිර්මාණය වූ විශේෂ උපකරණයක් ගැන තමයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. සුබ දවසක් කියලා පිළිගන්නවා හැමදෙනාම Travel with SJ YouTube channel එකට. මෙම යන්ත්‍රය මුලින්ම නිර්මාණය කර තිබෙන්නේ ජර්ම් ෆැල්කන් කියන ඇමරිකා එක්සත් ජනපදයේ පෞද්ගලික ආයතනයකින්. මේ සඳහා UVC සිස්ටම් ඒ කියන්නේ ultraviolet sea light පමණක් භාවිතා කිරීම විශේෂත්වයක්. UVC ක්‍රමය මගින් ක්ෂණිකව වෛරස සහ බැක්ටීරියා විනාශ කිරීමේ හැකියාවක් තියෙනවා. මේ ඉතා කඩිනම් මිල අධික නොවන ප්‍රවේශම් සහ ඵලදායී ක්‍රමයක් ලෙසයි ඔවුන් හඳුන්වා දී තිබෙන්නේ. ඔවුන් පවසන ආකාරයට මෙම උපකරණයට විස බීජ 99.99%ක්ම විනාශ කිරීමේ හැකියාවක් තියෙනවා. මෙම UVC ක්‍රමය ගුවන් යානාවල වගේම ගුවන් තොටුපළවල් වල විස බීජාණුහරණය කිරීමට භාවිතා කිරීමට යොමු වීමත් විශේෂත්වයක්. මම හිතනවා මම මේ කතා කරපු දේවල් වලින් ඔබ යම් දැනුමක් ලබා ගත්තා කියලා. ඔබටත් එහෙම හිතෙනවා නම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න. ඒ වගේම යාළුවෙක්ට ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඔබ තාමත් අපේ Facebook පිටුව හා සම්බන්ධ වෙන්නේ නැත්නම් පල්ලෙහා තියෙන link එකට ගියා නම් ඒ හා සම්බන්ධ විය හැකියි. ඒ වගේම Instagram හරහාත් ඔබට මා හා සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ළඟ තියෙන bell button එක ගියොත් මම ඊළඟට දාන වීඩියෝ එකක් ඒ සැනින් බලා ගැනීමටත් හැකියාවක් තියෙනවා. එහෙමනම් සුබ දවසක්.